Right. Now, today we are going to learn some more conjunctions. Now, I have already taught you 2 conjunction lessons. Right? First one was, what was that? Yes, reason and result conjunctions. Then we learned what? Contrast conjunctions. Today we are going to learn time conjunction. So our topic today is time conjunctions. Okay, time conjunctions. අද අපි කතා කරන්න යන්නේ කාලය සම්බන්ධවාචී පද. Time conjunctions. මෙතෙන්දී අපිට සිද්ධ වෙනවා වාක්‍ය වර්ග කීපයක් ව්‍යාකරණය අපි ඉගෙන ගත්ත භාවිත කරන්න. We have to use a number of different sentences that we have learned under grammar. අපි ව්‍යාකරණයේ ඉගෙන ගත්ත වාක්‍ය කීපයක්. මොනවද? Past simple, past continuous කියන වාක්‍ය, present continuous, ඒ වගේ වාක්‍ය අපිට පාවිච්චි කරන්න වෙනවා. අපි මුලින්ම ගමු මේ time conjunctions ගණනාවක් තියෙනවා. ඒ අතරින් අද මම උගන්වන්න යන්නේ ඔයාලට when සහ while කියන වචන දෙක. What are we going to learn today? When ඒ වගේම while. මේ දෙක තමයි අද ඉගෙන ගන්න. මේ when කියන එකේ අර්ථය විට එහෙම නැත්නම් කොට. මොනවද when කියන එකේ අදහස? විට එහෙම නැත්නම් කොට. විට කොටනවා එහෙම නෙමෙයි. විට කොටනවා කියලා කියන්නේ නේද? right? යම් කිසි ක්‍රියාවක් කරනකොට යමක් වෙනකොට එහෙම නැත්නම් විට මම එන විට මම එනකොට කියලාත් කියනවා. ඉතින් එහෙම සාමාන්‍ය කතා කරද්දී එක එක විදිහට කියනවානේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ today we are going to talk about when and while. While කියන එක යොදාගන්නේ අතර. while කියන එක යොදාගන්නේ මොකක් කියන්නේද? අතර. ඔන්න ඔය විදිහට. දැන් අපි බලමු මම වැඩි උදාහරණ දෙන්නේ නැහැ. මම කියවනේ උදාහරණ කීපයකින් ඔළුවේ තියාගන්න මේක. ඊට පස්සේ ඕන තරම් ඒ අදාළ වාක්‍ය රටාව පාවිච්චි කරලා සම්බන්ධ කරන්න. මම මුලින්ම ගන්නවා මේ when එක යෙදෙන මෙන්න මෙහෙම අවස්ථාවක්. අපි when එකෙන් පටන් ගමු. මොකද්ද? යම්කිසි ක්‍රියාවක් කරනකොට එහෙම නැත්නම් යම්කිසි ක්‍රියාවක් වෙනකොට තවත් ක්‍රියාවක් කරමින් තිබුණ බවක් හෝ කරලා ඉවර වෙලා තිබුණ බවක් ඇඟ වෙන අවස්ථා තමයි මම දැන් ගන්න යන්නේ. ඔයා බලයි මොනවද මේ කියලා. මම මෙහෙම කියන්න. දැන් conjunction එක තියෙනවානේ. මේ conjunction එක පාවිච්චි කරන්නේ මෙන්න මෙහෙම කරන්න. simple past වාක්‍යයකුත් අද මම උගන්වන්නේ එහෙම මේක එක තැන් වල යෙදෙනවා. simple past වාක්‍යයකුත් past continuous හෝ past perfect කියන වර්ගයේ වාක්‍යයකුත් යොදා ගන්න හැටි. දැන් මේවා ගැන ප්‍රශ්න කරගන්න එපා. මේවා තියෙන්නේ කොතනද? දෙවනි කොලම් එකේ. ඔයාලට දීලා තියෙනවා වාක්‍ය වර්ග 15ක් හැදෙන ක්‍රමයක්. හරිද? ඉංග්‍රීසියේ වාක්‍ය වර්ග 15ක් හැදෙන ක්‍රමයක් දීලා තියෙනවා. ඒකේ අද අපි කතා කරන්නේ ඒ දෙවනි කොලම් එකේ අංක 2 සහ ඊළඟට අංක කීයද? 5. අංක 2යි 5යි. දෙකේ තියෙන්නේ did කියලා. පහේ තියෙන්නේ had done කියලා. ඒ වගේම මම ගන්නවා මේකෙදී තුන්වෙනි කොලම් එකේ 2. තුන්වෙනි එකේ 2 තියෙන්නේ was were සමග ing ක්‍රියාව. හරි? ඒතර ඒ වගේ ඒ මගේ ඒ chart එකේ දීලා තියෙනවා වාක්‍ය වර්ග 62ක් හැදෙන විදි. 62කට වැඩිය තියෙනවා මූලික වශයෙන් 62ක් හැදෙන විදි. ඒකෙන් කීපයක් තමයි අද මම මෙතෙන්ට පාවිච්චි කරන්නේ. මෙන්න බලන්න.
අපි ගම්මු අර දෙවෙනි එකේ මම ගෙදර ගියා කියන එක. මම ගෙදර ගියා. කොහොමද කියන්නේ? හරිම සරල වාක්‍යයක් හැමෝම දන්නවා. සබ්ජෙක්ට් එක I. හරිද? මම ගියා. I went. ගෙදර home. හරිම සරලයි. I went home. මේක අතීත කාල වාක්‍යයක්. I went home. අපි ගමුකෝ මේක පළවෙනි වාක්‍ය කියලා. හරි? ඔන්න දැන් ඊළඟට මම ගන්නවා වාක්‍ය දෙකක්. I went home මම ගෙදර ගියා. දැන් මම ගන්නවා දෙවෙනි කොලම් එකේනේ තුන්වෙනි කොලම් එකේනේ වාක්‍ය මේ දෙවෙනි කොලම් තුන්වෙනි කොලම් කියවට බය වෙන්න එපා. මෙන්න මේ වාක්‍ය මම ගන්න. එකක් තමයි my mother මගේ අම්මා my mother හරි සබ්ජෙක්ට් එකක්. දැන් මේකේ තියෙන මම ගෙදර ගියා. දෙවෙනි එකේ කියන්නේ මගේ අම්මා කරලා තිබිච්ච දෙයක් ගැන. කරලා ඉවර වෙලා තිබිච්ච දෙයක් ගැන. ඒ මම යන වෙලාවේ. හරි? my mother තිබුණා. තිබුණා කියන්නේ හැමෝම දන්නවා had කියලා කියන්නේ. මගේ අම්මා තිබුණා උයලා. හරි? එහෙනම් උයලා cooked. cook කියන්නේ උයනවා. ඒකේ past participle ස්වරූපය තමයි had එකකට පස්සේ ගන්නෙ. have verb වලට පස්සේ එන්නේ past participle ස්වරූපය. past participle ස්වරූපය මේ වගේ regular verbs වල හැදෙන්නේ අගට ed එකතු කරලා. එහෙනම් my mother had cooked rice. ඔන්න වාක්‍යයක්. my mother had cooked rice. එතකොට පළවෙනි වාක්‍යයෙන් කියනවා මම ගෙදර ගියා. I went home. දෙවෙනි වාක්‍යයෙන් කියනවා මගේ අම්මා බත් උයලා තිබුණා. දැන් මෙවැනි අදහස් දැන් මේ මම ගෙදර ගියේ එක්තරා වෙලාවක. අපි වෙලාව කියන්නේ නැහැ මෙතන. ඒතර අම්මා මේ බත් උයලා තිබුණෙත් යම් වෙලාවක. ඒකයි මේවා time conjunctions කියලා මම ගත්තේ. දැන් මම යන වෙලාවේ යනකොට අම්මා බත් උයලා තිබුණා. දැන් අපි කියන්න ඕනේ අද දවසේ අපි ඉගෙන ගන්න යන්නේ මම මොනවා හරි ක්‍රියාව මම විතර නෙමෙයි ඕනම කෙනෙක් යමක් කරනකොට ඒ වෙලාවේ සිද්ධ වෙලා තිබිච්ච දේවල් ගැන කියන හැටි. මේ පළවෙනි පියවරෙන් අපි ඉගෙන ගන්න. මොනවද? කවුරු හරි කෙනෙක් මොනවා හරි දෙයක් කරනකොට ඒ වෙලාවේ සිදු වෙලා තිබිච්ච. එහෙම නැත්නම් වෙන කෙනෙක් කරලා තිබිච්ච දේවල් ගැන කියන්නයි අපි මේවා භාවිත කරන්නේ. එහෙනම් අපි මොකද කරන්නේ? දැන් ඔන්න වාක්‍ය අපි හදමු. මේක අපි දෙවෙනි වාක්‍ය කියලා ගමුකෝ. මෙන්න දෙවෙනි වාක්‍ය. දැන් ওই දෙක සම්බන්ධ කරමු එහෙනම්. කොහොමද සම්බන්ධ වෙන්නේ? මම ගෙදර යනකොට අම්මා බත් උයලා තිබුණා. මම ගෙදර යනකොට අම්මා බත් උයලා තිබුණා. එහෙනම් අපි කියමු. හොඳට මතක තියාගන්න when කියන සම්බන්ධ වාචී පදය නිතරම අර simple past වාක්‍යයට සම්බන්ධ කරගන්නවා මුලින්. simple past වාක්‍යයේ මුලින් දානවා. එහෙනම් මම ගෙදර යනකොට කොහොමද හැදෙන්නේ? සිංහලේ නම් එන්නේ මම ගෙදර යනකොට. කොට එන්නේ අගට සිංහලේ. ඒකින් සිංහල භාෂාවේ හැටිනේ. ඉංග්‍රීසි භාෂාවේ එන්නේ සම්බන්ධ වාචී පදයේ මුලට. එහෙනම් අපි කියනවා කොහොමද? When I went home. When I went home. මම ගෙදර යනකොට. දැන් එතකොට ඔයා දැන් මේ සිංහල එක්කලා මේක පටල ගන්න එපා. මෙතන ගියා කියන්න නෙවෙයි. දැන් ළමයි හිතයි මේ එතකොට මේකෙන්නේ ගිය කොටනේ. ඒ සිංහලේනේ එහෙම ඉංග්‍රීසි එහෙම එකක් නැහැ. ගිහිල්ලා ඉවරුණාද මේ අතීත කතාවක්නේ කියන්නේ. සිංහලේ ඕක කියන්නේ වර්තමානයේ. දැන් ඔයා ගිය සතියේ ගෙදර යනකොට කියලානේ කියන්නේ. ගෙදර සතියේ ගියේ එක උනේ. හැබැයි ඔයා සිංහලේ කියන්නේ මොකක් කියලාද? සමන් ගිය සතියේ ගෙදර යනකොට අම්මා ගේට්ටුව වහලා තිබුණා. හරි? එතකොට දැන් ගේට්ටුව වහලා තිබුණේ අතීතේ. ගියකොට කියලා කියන්නේ යනකොට කියලා කියන්නේ. ඒක සිංහල භාෂාවේ තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඔය එක භාෂාවකින් අනිත් භාෂාව ඉගෙන ගද්දී ඕ වගේ පොඩි ප්‍රශ්න එනවා. හරි? ඉතින් එහෙම නැතුවත් බෑ. ඒකයි මම අර හැමතිස්සෙම අවවාද දෙන්නේ ඉංග්‍රීසි වලින්ම ඉගෙන ගත්තා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව හරි ඉක්මනට යන්න පුළුවන්. නමුත් ශ්‍රී ලංකාවේ කවදාවත් හරි ක්‍රමයට උගන්වන්න බෑ. මේක මම අවුරුදු ගානක අත්දැකීමෙන් දන්න දෙයක්.
ඒ හරි ක්‍රමයට උගන්වන්නම බෑ ලංකාවේ අයට. ඉතින් කරන්න දෙන්න ඒකින්ද ලංකාවේ ක්‍රමයට ඉතින් මට කර කියලා දෙන්න වෙනවා. ඒකින්ද ඔයාලා බය වෙන්න එපා. මෙතන ගියා කියලා සිංහලට ගත්තට දැන් ගිහිල්ලා ඉවර වෙලානේ මේ. ඒ ගිහිල්ලා ඉවර දෙයක් නේ කියන්නේ. ඒතකොට මෙතන අර සිංහලේ යනකොට කිව්වට එහෙම බෑ. මෙතෙන්ට එන්න ඕනේ වෙන්ට්ම තමයි. ගිහිල්ලා ඉවර නිසා ඉංග්‍රීසියේ. When I went home මම ගෙදර යනකොට හරි දැන් මොකද කියන්නේ? මගේ අම්මා බත්තු වෙලා තිබුණා. එහෙනම් ඉතින් මේ දෙවෙනි වාක්‍යෙ මෙතෙන්ට දානවා. My mother when I went home my mother had cooked rice. මම ගෙදර යනකොට මගේ අම්මා බත්තු වෙලා තිබුණා. See how easy they are. බලන්න ඒවා කොච්චර පහසුද කියලා. This is the conjunction. When I went home my mother had cooked rice. අම්මා බත්තු වෙලා තිබුණා. When I went home my mother had cooked rice. මගේ අම්මා බත්තු වෙලා තිබුණා. දැන් අපි තවත් වාක්‍යයක් ගමු. දැන් ඉතින් ඔයාට මේ වගේ ඕන තරම් වාක්‍ය ලියන්න පුළුවන්. දැන් අපි ලියමු මෙහෙම එකක්. ඔන්න ඔයාලා කියන්න ඕනේ. මම පන්තියට එනකොට හරිද? සියලුම ළමයි ඇවිල්ලා හිටියා. මම එනකොට සියලුම ළමයි ඇවිල්ලා හිටියා කියන වාක්‍ය අපි ගමු. හරිද? මොකක්ද අපේ වාක්‍යය? මම එනකොට පන්තියට සියලුම ළමයි ඇවිල්ලා හිටියා. එහෙනම් මම එනකොට කියන්නේ මම ඇවිල්ලා ඉවරද? ඉවරද නැද්ද? ඉතින් ඉවරනේ. ඉතින් මං එනකොට ඔක්කොම ඇවිල්ලා හිටියා කියලා මං දැක්කේ. මං ආව හින්දානේ. ඇවිල්ලා ඉවරයි. එහෙනම් එනකොට එනවට මොකද්ද කියන්නේ? එනවට කම්. එහෙනම් මම ඇවිල්ලා ඉවර නිසා මොකද්ද කියන්නේ? මම ආවා පන්තියට. මම පන්තියට ආවා. What is the past tense of come? Came. I came to the class. මම පන්තියට ආවා. I came to the class. ඊළඟ වාක්‍යයෙන් අපි කියන්නේ දැන් මොකද්ද? සියලුම ළමයි ඇවිල්ලා හිටියා. සියලුම ශිෂ්‍යයෝ ඇවිල්ලා හිටියා. එහෙනම් සියලුම කියන්නේ all. ඔන්න හොඳට මතක තියාගන්න all. සියලුම ශිෂ්‍යයෝ කියන්නේ all students නෙමේ. මෙතන අපි කතා කරන්නේ දන්න මේ පන්තිය සම්බන්ධ ළමයි නිසා all the students. ඒ ගැන පාඩමක් අපි මීට කලින් කළා. all the students ඔන්න බලන්න කොච්චර ලේසිද කියලා. all the students ඇවිල්ලා හිටියා. එනවා come, ආවා came, ඇවිල්ලා කියන්නේ come. past participle ස්වරූපේ. එහෙනම් all the students had හිටියා ඇවිල්ලා come. ඔන්න බලන්න දැන්. I came to the class. මම පන්තියට ආවා. I came to the class. මම පන්තියට ආවා. past simple වාක්‍යයක් කරලා ඉවර එකක්. අතීතේ I came to the class. දැන් ඇවිල්ලා ඉවර ඉඳන් මෙතන දැන් මම මේ උගන්වන්නේ. I came to the class. හැබැයි මම එනකොට ඔක්කොම ළමයි ඇවිල්ලා හිටියා. එහෙනම් all the students had come. දැන් සම්බන්ධ කරමු. දැන් හරිම පහසුයි. මොකද්ද? මම එනකොට කියන්නේ එහෙනම් කොහමද? මේ කැලලටයි when දාන්නේ. එහෙනම් මොකද්ද කරන්නේ? when I came to the class. I came to the class. මම පන්තියට ආවා. ආවකොට අපි සිංහලයේ කියන්නේ ආවකොට කියලා. ඉංග්‍රීසියේදී එන්නේ එහෙම ඇවිල්ලා ඉවර නිසා අනිවාර්යෙන් past tense verb එක ගන්නෙ. හැබැයි සිංහලේ කොට කියන්න අගට ආවට මේක සිංහල පාඩමක් නෙමෙයි. මේක ඉංග්‍රීසි පාඩමක්. ඉංග්‍රීසි විදිහට ලියන්නේ. ඒතකොට කොහෙටද එන්නේ when එක මුලටයි එන්නේ. එහෙනම් අපි දානවා මොකද්ද? when I came to the class. ඕනම simple past වාක්‍යයක කතෘට මුලින් when දාගත්තොත් ඔයාට හදාගත්ත හැකි ඒ කවුරු හරි කෙනා ඒ ක්‍රියාව කරනකොට කියලා කියන්නේ. අතීතයේදී. හරි. එහෙනම් අපි කියනවා මොකද්ද? when ඔන්න දැන් හැදෙන හැටි. when I came to the class
when I came to the class සියලුම ශිෂ්‍යයෝ all the students had come. All the students had come. When I came to the class, all the students had come. මම පන්තියට එනකොට සියලුම ළමයි ඇවිල්ලා හිටියා. When I came to the class, all the students had come. මම පන්තියට එනකොට ඔක්කොම ළමයි ඇවිල්ලා හිටියා. මං හිතනවා ඔයාලට මේක තේරුම් ගන්න පුළුවන් කියලා. දැන් ඉතින් කරන්න තියෙන්නේ මේ වගේ simple past වාක්‍ය දෙකක් අරගෙන ඒ දෙකේ පළවෙනියෙන් කරපු ක්‍රියාව මොකද්ද? එනකොට ඊට ඉස්සරලා වෙලා ප්‍රතිඵලය තිබුණේ මොකද්ද? ඒක තමයි perfect එක. දැන් මේකනේ ප්‍රතිඵලය තියෙන්නේ. මම එනකොට මං දැක්ක දේනේ ප්‍රතිඵලය. ඒතර ප්‍රතිඵලයට නෙමෙයි වෙන් දාන්නේ. මොකේද වෙන් දාන්නේ? ඒ ප්‍රතිඵලය දකින්න මම අර ඉස්සල්ලා වෙන සිද්ධියට. හරිද? දැන් මේකනේ ඉස්සල්ලා වෙන්නේ. මම ආවනේ ආවට පස්සේනේ දකින්න ප්‍රතිඵලය මේ ළමයි ඔක්කොම ඇවිල්ලා හිටිය බව. තේරුණාද ඔයාලට? හරි. එතකොට අපි තව එකක් ගමුකෝ මේක තව පැහැදිලි කරගන්න. හරි? අපි අනුරාධපුරයට ළඟා වන විට දැන් මං ගන්නේ වෙනස් විදිහේ එකක් හැබැයි ඔය වගේම කොහොමද කියන්නේ අපි අනුරාධපුරයට ළඟා වුණා. දැන් මේකේ මං කියන්නේ ක්‍රම දෙකක් උගන්වනවා කියලා. අපි අනුරාධපුරයට ළඟා වුණා. කොහොමද කියන්නේ? ඔන්න මම දැන් මේ වාක්‍ය මකලා අපි ලියමු අපි අනුරාධපුරයට ළඟා වුණා. අපි දැන් වාහනේ ගිහිල්ලා එහෙට ළඟා වුණා. කොහොමද කියන්නේ? අපි subject එක we ළඟා වුණා ළඟා වෙනවට කියන්නේ reach කියලා. එහෙනම් ළඟා වුණා නම් REACHED. We reached අනුරාධපුර. We reached අනුරාධපුර. ඔන්න හොඳට බලා ගන්න. අපි අනුරාධපුරයට ළඟා වුණා. We reached අනුරාධපුර. දැන් මම දෙවෙනි වාක්‍යය ලියනවා. දැන් හැබැයි දෙවෙනි වාක්‍යය මම මේ ක්‍රමය වෙනස් කරලා වෙන ක්‍රමයක් ගන්නෙ. දැන් අපි ගත්තේ ප්‍රතිඵලයක් දැක්ක එකනේ. වෙලා තිබුණා කියලානේ කිව්වේ. දැන් මම තිබිච්ච දේවල් නෙමෙයි ගන්නෙ වෙමින් තිබිච්ච දේවල්. ඔන්න දැන් මම ගන්නෙ past continuous කියන වර්ගයේ වාක්‍යයක්. අපි අනුරාධපුරයට ළඟා වන විට වහිමින් තිබුණා. මින් තිබුණා කියද්දි ගන්නේ නිකන් ලා තිබුණා කියද්දි මොකක්ද එන්නේ? had එක්කලා past participle. මින් තිබුණා කියද්දි තුන්වෙනි කොලම් එකෙන් ගන්නෙ. මින් තිබුණා කියද්දි එතන තිබුණා කියන්න ගන්නෙ මොනවද? was were දෙකෙන් එකක්. හරිද? එතකොට එහෙනම් අපි ගන්නවා මොකද්ද? it. ඇයි වහින එක කරන කෙනෙක් නැහනේ present simple වල දේව ඉගැන්නුවේ. it singular නිසා තිබුණා කියන්නේ මොකද්ද? was. it was. හරිද? was කියන්නේ තිබුණා. මින් නම් ක්‍රියාවකට අනිවාර්යෙන්ම ing එකතු වෙන්න ඕනේ. එහෙනම් මොකද්ද කියන්නේ? it was raining. දැන් හොඳට බලන්න වාක්‍ය දිහා. we reached අනුරාධපුර. අපි අනුරාධපුරයට ළඟා වුණා. ඊළඟට කියනවා it was raining. මොකක්ද ඊළඟට කියන්නේ? it was raining. වහිමින් තිබුණා. එතකොට මම අද මේ when කියන conjunction එක භාවිත කරද්දී පාවිච්චියට ගන්න වාක්‍ය වර්ග තුනක් ගැනයි මේ ඉගෙනුවේ. මොනවද? එක වර්ගයක් past simple. ඒ කියන්නේ කර්තෘ සමග අතීත ක්‍රියාව. ඒකට තමයි ගන්න when එක. when සම්බන්ධ කරන්නේ ඒකට. ඒකට සම්බන්ධ වෙන දෙවෙනි වාක්‍යයට අපි ගන්නේ එක්කෝ ලා තිබුණා එහෙම නැත්නම් මින් තිබුණා. ඔන්න ඔය දෙක ගත්තාම සිංහලේ ඔයාලට වර්ධින්නේ නැහැ. මොකද අපි සිංහල ළමයි නිසා ගොඩක් අයට ඉතින් ඕක හිතෙනවනේ එහෙම. මෙතෙන්දි මම ඕනනම් ඔයාලට කියලා දෙන්න මෙන්න මෙහෙම මේ ටික මතක තියාගන්න. හරි මොකද්ද? අපි සමහර අවස්ථා තියෙනවා මේ හිටියා කියන්නේ. හිටියා තිබුණා කියන්නේ. හරි එතකොට අපි ගන්නවා මේ එකක් තමා මම මෙහෙන් ලියන්න එයාලා කොපි කරගන්න මින් හිටියා
මින් හිටියා. හරිද? සිංහලෙන්. අම්මා බත් උයමින් සිටියා කියලා උනත් කියන්න පුළුවන් නේද? මින් හිටියා ලා තිබුණා. ලා තිබුණා. හරි? මින් හිටියා එහෙම නැත්නම් මින් තිබුණා එහෙම නැත්නම් ලා තිබුණා. ඒතර මේකට එන්නේ මෙහෙමයි. මින්නේ වට එන්නේ මොකද්ද? was were එක්කලා ඒක වචන නම් was ඒ කියන්නේ I you I ඇතුළු ඕනම ඒක වචනයක් එක්කලා was යෙදෙනවා. I ඇතුළු ඕනම ඒක වචනයක් එක්කලා. you ඇතුළු ඕනම බහුවචනයක් එක්කලා were යොදනවා. එතකොට මේකෙන් තමයි කියන්නේ හිටියා. හිටියා. මින් කියන්න දාන්නේ verb එකට ing එකතු කරනවා. එහෙනම් මෙන්න දැන් ing verb එකකින් එන්නේ මින් හිටියා. ඉතින් මේ verb එක දාගන්න ඕන එක. මේ doing නම් කරමින් හිටියා. was eating නම් කමින් හිටියා. was talking නම් කතා කරමින් හිටියා. හරිද? එතකොට ඕන තරම් ඉතින් දැන් ඔයාලට මින් හිටියා කියද්දි මම වැඩට යනකොට ඇය කතා කර කර හිටියා. එහෙනම් when I went to work she was talking. හරිද? තේරුණානේ? මට මුලින්ම ඇය හමු වන විට when I first met her ඇය ඇඳගෙන හිටියා. දැන් ඇඳගෙන හිටිය කියන්නේ ඒක ඇඳුම ඇඟේ තියෙන තාකල් ඇඳගෙන ඉන්නේ. එහෙනම් she was wearing a මල් ගවුමක්. මට මුලින්ම ඇය හමු වන විට ඇය මල් ගවුමක් ඇඳගෙන හිටියා. එහෙනම් when I first met her she was wearing මල් ගවුමක්. flower ප්‍රොබ්ද? නෑ. flower කියන්නේ ඒක ඉංග්‍රීසි වෙනවා. floral frock. මල් ගවුමක් ඇඳන් හිටියා. ඒ වගේ ඕනම අදහසක් කියන්න පුළුවන් ක්‍රමය මේකෙන් ඉගෙන ගන්න අපි ඒ වගේ වාක්‍ය ගැන පසුව කතා මෙන්න මින් හිටියා. ලා හිටියා ලා තිබුණා කියද්දි වෙන්නේ මෙහෙමයි. had එක්කලා හරිද? එකතු කරනවා verb එකේ past participle ස්වරූපය. ඒ කියන්නේ මේක තුන්වෙනි ස්වරූපය. හරිද? මේක නම් මම ඔයාලට උගන්ලා තියෙන මගේ chart එකට අනුව පස්වෙනි ස්වරූපය. ඒක මම ඒ chart එකේ දීලා තියෙනවා. හරි. එතකොට දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ ක්‍රම දෙකත් හොඳට මතක තියාගන්න. We reached අනුරාධපුර. අපි අනුරාධපුරයට ළඟා වුණා. It was raining. වහිමින් තිබුණා. දැන් කියමු අපි අනුරාධපුරයට ළඟා වන විට වහිමින් තිබුණේ. කොහොමද කියන්නේ? when I නෙමෙයිනේ දැන් කවුද? අපිනේ. එහෙනම් මොකද්ද කියන්නේ? when we ඔන්න ගන්න දැන් reached. when we reached මේක past simple verb එක. when we reached අනුරාධපුර. අනුරාධපුර. when we reached අනුරාධපුර. එතකොට මින් තිබුණා මින් හිටියා. ඇයි තිබුණා සිටියා දෙකටම මේ දෙකන ගන්න සිටියා තිබුණත් කියන. එහෙනම් වහිමින් නම් සිටියා නෙමෙයිනේ. වහිමින් නම් තිබුණා නේද? ඒතර කොහොමද කියන්නේ මින් තිබුණා? it දැන් දෙවෙනි එකේ තියෙනවනේ ඒක. it was raining. ඔය බලන්න. දැන් ලස්සනට මේවා ඔයා පොතපත කියවද්දි දකින්න ලැබෙන දේවල්. එහෙනම් when we reached Anuradhapura මොකක්ද දෙන්න ඕනේ? it was raining. RAINING. when we reached Anuradhapura it was raining. when we reached Anuradhapura it was raining. අපි අනුරාධපුරයට ළඟා වන විට වහිමින් තිබුණා. හරිද? එතකොට මොනවා හරි දේවල් කරමින් කියන එකේදී ing ක්‍රියා ස්වරූපය ගන්න. ඒවා යෙදෙන්නේ අනිවාර්යෙන් මොනවා එක්කලාද? be verb එකක් එක්කලා. මින් තිබුණා මින් හිටියා කියද්දී was were එක්කලා ගන්නෙ. දැන් was were එකේ ප්‍රශ්නයක් නෑ. ඒවා උගන්ලා තියෙනවනේ මොකද්ද? was එන්නේ I ඇතුළු ඒක වචන කර්තෘ පද සමග subject එකක් එක්කලා. were එන්නේ you ඇතුළු ඕනම බහුවචනයක් එක්කලා. you were, we were, they were, right? එහෙමයි එන්නේ. හරිද එහෙනම්? දැන් ඔන්න
මේ ing එවැන් වාක්‍ය එකයි ගත්තේ. තව එකක් ගමු නේ. ඊටරකින් දෙකක් ගත්තනේ වෙන්නේ එකේ. එහෙනම් ing එකෙන් තව එකක් ගමු. මෙහෙම උදාහරණයකුත් අපි කියමු මෙහෙම. අර කලින් ගත්තු වාක්‍ය ගමු. සමහර අය මේ වගේ වට ආසයිනේ. මට මුලින්ම ඇය හමු වන විට ඇය මල් ගවුමක් ඇඳගෙන සිටියාය. ඒ කතා කරන මේ ඒ ලියන භාෂාවෙන්. මට ප්‍රථමයෙන්ම ඇය හමු වන විට ඇය මල් ගවුමක් ඇඳගෙන සිටියාය. කතා කරද්දී නම් මට එයා මුලින්ම හමු වෙන දවසේ එයා මල් ගවුමක් ඇඳන් හිටියේ. ඇඳගෙන හිටියා කියන්නේ කෙරෙමින් තියෙන්නේ ඒකට කන්ටිනියුස් ගන්නෙ. මොකද ඇඳුම ඇඟේ තියෙන තාක්කල් ඒක ඇඳගෙන ඉන්නේ. ඒක හැමම ඇඟේ තිබුණා මට හම්බෙච්ච වෙලාවේ මං එනකම් ඇඟේ මේක තිබුණා. ඒකින්ද ඒක කන්ටිනියුස් වලින්මයි ගන්නෙ. එහෙනම් අපි කියමු මේ වාක්‍යය. හරි. ඉස්සල්ලා කියන්නේ මට මුලින්ම ඇය හමු වුණා. කොහොමද කියන්නේ? මට මුලින්ම ඇය හමු වුණා. මට ප්‍රථමයෙන්ම ඇය හමු වුණා. I first ඕනම මේ ෆස්ට් අගටත් දානවා. ඒවට කියන්නේ ලැන්ග්වේජ් ස්ටයිල් කියලා. දැන් මම උගන්වන්නේ මගේ ස්ටයිල් එකකට. හරි? මේ භාෂාවක් ඉගෙන ගද්දි තියෙනවා ලැන්ග්වේජ් ස්ටයිල් කියලා එකක්. මම ඒ ස්ටයිල්ස් ඉගෙන ගත්තේ ඩිප්ලෝමා ඉන් ඉංග්‍රීසි කරන කාලේ. ඒ කාලේ මට මතකයි අපිට උගන්වපු සර් මට කිව්වා මේ ස්ටයිල් කියන එක ඇරිස්ටෝටල් විස්තර කළ දෙන නිර්වචනය. ඇරිස්ටෝටල් has defined it as style is the man කියලා. style is the man. ඒ කියන්නේ ස්ටයිල් යනු මිනිසාය. මොකද මිනිස්සු 100ක් ගත්තොත් එකමද 100 දෙනා එක්කෙනාට එක්කෙනා වෙනස්. ඒ වගේ තමයි ලැන්ග්වේජ් ස්ටයිල් උත්. 100 දෙනෙක් එකම මාතෘකාව ගැන ලිව්වොත් දැන් ළමයි 100ක් ඉන්නවා විභාග ශාලාවේ එකම මාතෘකාවක් යටතේ රචනයක් ලියන්න දෙනවා 100ම එකමද ලියන්නේ? මාතෘකාව එකයි. එකමද? නැහැ. කරුණු එකද? හැබැයි කරුණු එකයි. හැබැයි 100 දෙනාගේ රචනා 100ක් තියෙන්නේ. ඇයි? ස්ටයිල් එක එක්කෙනාගේ වෙනස්. එක වගේ දෙකක් තියෙනවද? තියෙන්න බෑ. තියෙනවා නම් තියෙන්නේ අර අරුගෙන් කොපි කරනවා. එහෙම වුණාම තියෙනවා. අනිවාර්යෙන් අපේ විභාග ශාලාව එහෙම තියෙන්න පුළුවන්. හරි? කොපි නොකරා නම් එහෙම වෙන්නේ නැහැ. ඒක තමයි ලැන්ග්වේජ් ස්ටයිල් කියන්නේ. එහෙනම් style is the man. හරි. දැන් බලමු. I first මට ප්‍රථමයෙන්ම මම first මෙතෙන්ට දානවා. මට නිකන් හිතෙනවා ඒක හොඳ ස්ටයිල් එකක් කියලා. I first met her. මට ප්‍රථමයෙන්ම හමු වුණා ඇය. හරි? I first met her. එහෙම නැත්නම් I met her first කියලා කියන්නත් පුළුවන්. ඉතින් ඕන විදිහකට ඒ Taman කැමති ස්ටයිල් එකකට. දැන් අපි කියනවා ඇය ඇඳගෙන හිටියා මල් ගවුමක්. ඇය ඇඳගෙන හිටියා මල් ගවුමක්. එහෙනම් ඇය කියන්නේ she subject එක. ඊළඟට අපි ගන්නවා හිටියා was ඇය ඒක වචන නිසා was හිටියා. හරිද? හිටියා මින් හිටියා. එතන ඇඳ ගනිමින් නෙමෙයි. ඒක ඇඳගෙන කියද්දිත් කන්ටිනියුස් තමයි එන්නේ. ඒකයි වෙනස පෙන්නන්නේ ඒ වගේ වාක්‍යයක් ඇත්තේ. she was අඳිනවට මොකද්ද? ඇඳුමක් ඇඳගෙන ඉන්නවට කියන්නේ wear. එහෙනම් she was wearing. She was wearing එකක් a floral frock. She was wearing a floral frock. I first met her මට මුලින්ම ඇය හමු වුණා එක වාක්‍යයක්. දෙවෙනි වාක්‍යයෙන් කියන්නේ she was wearing a floral frock. දැන් සම්බන්ධ කරමු. දැන් ඕන කෙනෙකුට පුළුවන්. දැන් අර මුලින් මේ වෙච්ච සිද්ධිය මොකද්ද? ඉස්සෙල්ලා මට හම්බෙන්න එපාය. ඊට පස්සේ මම දකින්න මේ ඇඳගෙන හිටිය කතාව. හම්බෙන්න ඉස්සෙල්ලා දකින්නවද? නෑ. එහෙම නැතිනම් කලින් කෝල් එකක් දීලා කියලා තියෙන මං මල් එකක් ඇඳන් ඉන්න. ඔයා ඔන්න එන්න එහෙම. එහෙමත් ඒවා වෙනවා ලංකාවේ. ඉස්සෙල්ලා කියනවා නැත්තම් හොයාගන්න බෑනේ කවුද කියලා. ඒ පළවෙනි වතාවට හම්බෙද්දි. හරි? ඉතින් පළවෙනි වතාවටදී අනිත් එක ඕවා කියන්නත් බෑනේ. නේද? මුලින්ම එයා හම්බුනේ කලින් කතා බහක් නැතුව නම්. එතකොට අපි දන්නේ නැහැනේ මොකක් ඇඳගෙන ඉන්නවද කියලා. හම්බෙන්නේ ඒව හම්බෙන්නේ. හරි එහෙනම් when I first met her when I first met her මට ප්‍රථමයෙන්ම එයා හමු වන විට. දැන් මේකෙදි ලිඛිත කතා කරන භාෂාව කියලා පටල ගන්න බෑ. ඉංග්‍රීසියට එහෙම එකක් නැහැ.
ඉංග්‍රීසියේ ලියන එකමයි කතා කරන්නේ, කතා කරන එකමයි ලියන්නේ. ඒකින්ද ඉංග්‍රීසි සිංහලට වඩා දෙගුණයක් ලේසි. මම ඉතින් ඒකින්ද කතා කරන භාෂාවක් කියනවා, ලියන භාෂාවක් කියනවා. එක එක භාෂාවලින් සිංහලයේ කියනවනේ. සිංහල කියන්නේ මහා මාර භාෂාවක්නේ. හරි? ඒක ඕන විදිහකට කියන්න පුළුවන්. ඉංග්‍රීසි එහෙම බෑ. එක විදිහයි තියෙන්නේ. හරි? එතකොට ලිව්වත් මෙහෙම කතා කළත් එහෙම. When I first met her, ඇය හිටියා ඇඳගෙන මල් ගවුමක්. එහෙනම් you join this sentence to this one. She was wearing a floral frock. දැන් බලන්න කොච්චර ඉංග්‍රීසි ලේසිද කියලා. When I first met her, she was wearing a floral frock. She was wearing a floral frock. හරි. මං හිතනවා අපිට තව මේ වගේ වාක්‍ය 100 ගණනක් වුණත් ලියන්න පුළුවන් ලංකාවේ දෙන සිදුවීම් දිහා දැක්කම නේද? කොච්චර දේවල් අපි ජීවිතේදී කරනවද? නමුත් ඉතින් පාඩමකදී එහෙම ඔක්කොම ගන්න බෑනේ. එක පාඩමක දැන් මේ කතා කළේ වෙන් එක යෙදෙන අවස්ථා දෙකක්. මොනවද වාක්‍ය වර්ග දෙක? මම යනකොට අම්මා බත් උයලා තිබුණා එකක්, අනිත් එක අම්මා බත් උයමින් හිටියා. මින් හිටියා කියන එකයි ලා තිබුණා කියන එකයි. හරිද? මම පන්තියට එනකොට ළමයි එමින් සිටියා. ළමයිනුත් ඒ එක්කම තමයි එමින් හිටියේ. හැබැයි මම පන්තියේ නෝ ළමයි ඇවිල්ලා හිටියා කියද්දි වාක්‍ය වර්ග දෙකක්. ඒ තමයි දැන් කරපු කතාව. අපි ඊළඟට එමු while කියන එක ගැන ඉගෙන ගන්න. ওই ටික දැන් ලියා ගන්න ටක් ගන්න.